අයිබෝවන් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ ඩිල්ෂාන් ඔන්ලයින් YouTube channel එක Fiverr ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක මම කලින් කරා ඒකට පුංචි ඉන්ට්‍රොඩක්ෂන් එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Fiverr Seller account එකක් නිවැරදිම ආකාරයට හදන විදිය ගැන. ඉතින් සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට fiverr.com එකට ගිහිල්ලා Fiverr account එකක් හදන්න පුළුවන්. නමුත් මේ කියන්නේ Fiverr Seller account එකක් හදන විදිය ගැන. ඉතින් Fiverr කියන්නේ මොකක්ද කියලා කියන්න ඕනේ නැහැ. කලින් වීඩියෝ එකේදී හැම දෙයක්ම පැහැදිලි කරලා තියෙන්නේ. අපි අද ඉඳලා වැඩ ටික කරගෙන යමු. වීඩියෝ සීරීස් එකක්ම අරගෙන එනවා Fiverr වලින් ඕගොල්ලෝ සාර්ථක කරන බලාපොරොත්තු වෙන්න. තියෙන ඕන ප්‍රශ්නයක් ගැටලුවක් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට ඕගොල්ලන්ට දාන්න පුළුවන්. අනිවාර්යෙන් හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. වීඩියෝ එකට ලයික් එකක් දාලම සෙට් වෙන්න. ඉතින් දැන් Fiverr account එකක් හදන්න වාට ප්‍රධාන ක්‍රම දෙකක් අඳුර ගන්න පුළුවන්. පළවෙනි ක්‍රමය තමයි fiverr.com එකට ගිහිල්ලා සාමාන්‍ය විදියට account එකක් හදන විදිය ගැන. ඉතින් ඒක කියන්න දෙයක් නැහැ. නමුත් අද වීඩියෝ එකෙන් පෙන්නන්නේ මගේ referral link එකෙන් Fiverr account එකක් හදන විදිය ගැන. මේ විදියට referral link එකකින් Fiverr account එකක් හදද්දි මෙතන කියලා තියෙනවා invite කරන කෙනාටත් invite එක ගන්න කෙනාටත් දෙන්නටම $100ක බෝනස් එකක් හම්බ වෙනවා කියලා. ඉතින් නිකන් account එකක් හදනවට වැඩිය මේ referral link එකක් පාවිච්චි කරලා හදන එක ගොඩක් හොඳයි. ඒක Fiverr එකෙන්ම තමයි කියන්නේ. මේක මුකුත් මේ පිරමීඩ කතන්දරයක් එහෙම නෙවෙයි ඈ. මේකේ තියෙන්නේ මුලින්ම Fiverr එකෙන් order එකක් ඔයා දාද්දින් ඔයා buy කරද්දින් ඒකෙන් ඒ යන කොමිස් එකෙන් Fiverr fee එකෙන් තමයි ඔයාට යම්කිසි ගාණක් අඩු වෙන්නේ. නැතුව මේක මේ මට ලොකු ගාණක් කියන වැඩක් නෙවෙයි. හරිද? ඉතින් ඔන්න මේ link එක දාලා තියෙනවා description එකේ. එතකොට ඒ description එකේ තියෙන link එක ඔයා click කරාට පස්සේ ඔයාව අරගෙන ආවි මෙන්න මේ වගේ site එකකට. එහෙම නැතුව නිකන් ඔයා fiverr.com එකට ආවත් මේ විදියට fiverr.com එකට ආවත් මේකෙත් තියෙනවා මෙන්න මෙතන join කියලා මේක click කරාට පස්සේ ඔයාට මේක පෙන්නාවි. නැත්තම් මේ විදියට ආවට පස්සේ මේ විදියටම තමයි පෙන්වන්නේ. ඉතින් මේක හදන්න ක්‍රම කීපයක් තියෙනවා. ඔයාගේ Apple තියෙන MacBook එකක් නම් ඔයාට මේක ක්ලික් කරලා හදන්න පුළුවන්. ඔයාගේ browser එකෙන් Facebook එකට log වෙලා ඉන්නවා නම් ඔයාට මේක ක්ලික් කරලා හදන්න පුළුවන්. ඉතින් ඔයාගේ email එකට ඔයා browser එකෙන් log වෙලා ඉන්නවා නම් ඔයාට මෙන්න මේක ක්ලික් කරලා හදන්න පුළුවන්. මම ඒක මෙතනින් හදන්නම්. එතකොට ඔන්න මගේ මේ වෙද්දි මගේ මේ browser එකට connect වෙලා තියෙන email එක මෙන්න මෙතන පෙන්නනවා. මම මේක මේ විදියට ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන මෙයා අහනවා Fiverr එකේ දෙන්න ඕන username එක. මේ අහන්නේ username එක. ඔයා මේක මේ automatically select වෙලා තියෙන එකක් තමයි මෙන්න මෙතන පෙන්නන්නේ. ඔයා username එක දෙද්දි චුට්ටක් කල්පනාවෙන් username එකක් දෙන්න ඕන. ඒකට හේතුව තමයි මේක username එකක්නේ. දැන් ඔයා Fiverr එකේ video editing වැඩ කරන්න හිතන් ඉන්නව නම් ඒකට ගැලපෙන username එකක් දෙන්න. graphic designing නම් ඒකට ගැලපෙන username එකක් දෙන්න. ඒ වගේම හැමදේම නිකන් common එකක් නම් එහෙම ගැලපෙන username එකක් දෙන්න. ඔයාගේ customerට ඔයාගේ username එක මතක හිටින විදිය username එකක් ඔයා දෙන්න. ඒක ඔයා කලින් account එක හදන්න කලින් හිතලා search කරලා බලලා ඒක හදාගන්න. මේකට ඔයාගේ නම පාවිච්චි කරත් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් හොඳ බ්‍රෑන්ඩ් එකක් කරන්න පුළුවන් username එකක් මෙතෙන්ට දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. දැන් වීඩියෝ එඩිටිං කරන්න හිතන් ඉන්න කෙනෙක්ට නම් ඒකට ගැලපෙන එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මේකට දාන්නම්. දැන් මගේ නම දිල්ෂාන් හින්දා දිල්ෂාන් කියන නම මේකට දාන්න බෑ. මම නිකන් දාලා බලන්නම් ස්ටුඩියෝ කියලා දාන්න පුළුවන්ද කියලා. දිල්ෂාන් ස්ටුඩියෝ දාන්නත් බෑ. ඒක තියෙනවා. අපි මේක චුට්ටක් තව ටිකක් මේවා කරමු. දිල්ෂාන් ස්ටුඩියෝ 97 වගේ එහෙම දාන්න පුළුවන්. දිල්ෂාන් ස්ටුඩියෝ 97. ඔන්න ඕක තමයි මගේ Fiverr username එක. එතකොට මෙතන පෙන්නන්නේ ඒ දැන් මේ වෙද්දි connect වෙලා ඉන්න email එක. ඉතින් ලස්සන username එකක් දාලා මෙන්න මෙතන join in කියන බටන් එක ක්ලික් කරන්න. මේ දෙකම හරිනම් මෙන්න මෙතන පෙන්නනවා ඒ correct mark එක ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ විදියට මේකට sign up වුණාට පස්සේ මුලින්ම කරන්න ඕන ඔයාගේ මේ ඔයා හදපු email එකට එන mail එක confirm කරගන්න එක. මම ආපහු මගේ mail එකට log වෙන්නම්. දැන් Fiverr එක හදපු mail එකටම log වෙන්න ඕන. මෙතන පෙන්නනවා මේ Dilshan Studio 97
ඔයාගේ account එක active කරන්න ඕනලු. ඔයාගේ mail එකට ගිහිල්ලා තියෙනවලු confirmation mail එක. ඒක බලලා active කරන්න කියලා තමයි කියන්නේ. ගිහිල්ලා නැත්තම් මෙතන අපිට resend කරන්න පුළුවන්. දැන් බලන්න මෙන්න මෙතන මට එහෙම කිසිම mail එකක් ඇවිල්ලා පෙන්නන්නේ නැහැ. මෙතනත් එහෙම කිසිම mail එකක් පෙන්නන්නේ නැහැ. අපි බලමු මොකද්ද ගැටලුව කියලා. එතකොට හදපු email එක ඒක හරියටම හරි. අපිට මේක මෙතනින් resend කරන්න පුළුවන්. ඔන්න පළවෙනි එක කරා. ඊට පස්සේ අපි බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපිට මෙතනින් search කරලා බලන්න පුළුවන් Fiverr එකෙන් මොනවත් ඇවිල්ලාද කියලා. Fiverr එකෙන් mail මොකුත් ඇවිල්ලාද කියලා මේ වෙද්දි ඇවිල්ලා නැහැ. මම නැවතත් fiverr.com එකට යන්නම්. ගිහිල්ලා අපි ඉස්සරහට ඒ වැඩ ටික කරගෙන යමු. හරිද? මුලින්ම දැන් mail එක ගැන හිතන්න එපා. අපි ඒවා ඉස්සරහට निराකරණය කරගමු මොකද්ද වෙන්නේ කියලා. හරි. ඔන්න අපි මුලින්ම බලමු මෙන්න මෙතන තියෙන වාගේ profile icon එක. එතකොට මේ profile icon එක මේ interface එක ඔයා වීඩියෝ එක බලන්නේ ගොඩාක් පහුවෙච්ච කාලයක නම් ටිකක් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. Fiverr account එක සාමාන්‍යයෙන් මාස දෙකකට විතර සැරයක් මේ interface ඔක්කොම update වෙනවා. මෙන්න මේ profile icon එක click කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා become a seller කියලා button එකක්. මෙන්න මෙතන මේක click කරගන්න පුළුවන්. click කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා විස්තර ටිකක් දාලා මේ බලන්න become a seller කියලා මෙන්න මෙතන green color button එකක් තියෙනවා. මේක click කරලා මෙන්න මෙතන මම continue කරගන්නම්. ඊට පස්සේ නැවතත් continue කරන්න එකක් එනවා. ඊට පස්සේ ඔන්න නැවතත් එනවා. මම මේ ටික මේ විදියට continue කරගත්තට පස්සේ ඔයාගේ full name එක මෙයාලා අහනවා. full name එක හද්දි ඒක හරි විදියට දෙන්න. මෙන්න මෙතන උදාහරණයක් පෙන්නනවා. ජෝන් ස්මිත් අන්න ඒ වගේ full name එක දෙන්න ඕන. මම මගේ full name එක මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ ඔයාගේ profile picture එක මෙතෙන්ට දෙන්න ඕන. මෙන්න මෙතන profile icon එක click කරනවා. ඔන්න ඔය විදියට මම මගේ profile picture එක මෙන්න මෙතෙන්ට upload කරනවා. ඉතින් මෙතෙන්ට photo එකක් upload කරද්දී ඔයා Google එකකින් ගත්ත photos දාන්න එපා. ඔයාගේ original photo එකක් හොඳ ලස්සන photo එකක් මෙතෙන්ට දාන්න. මේ photo එක ඔයාට ඕනම අවස්ථාවක වෙනස් කරගන්න පුළුවන්, ගැටලුවක් නැහැ. නමුත් මෙතෙන්ට ඔයාගේ හොඳ photo එකක් දාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අර චුට්ටක් මේ වෙලාව යන්නේ මගේ හොඳ කැමරාවකින් ගාව photo එකක් මෙතෙන්ට upload කරන්නේ චුට්ටක් එක upload වෙන්න වෙලාව යනවා. එතකොට මේ තියෙන්නේ ඔයාගේ description එක. මේ description එකට ඔයා දාන්න ඕන ඔයාගේ work experience එක ගැන, ඔයා කරපු project ගැන, නිකන් ඔයා ගැන චුටි විස්තර ටිකක් තමයි ඔයා මෙතෙන්ට දාන්න ඕන. ඒ කියන්නේ ඔයා කොච්චර කාලෙක ඉඳන් මේ video editing වැඩ කරනවද, ඔයා කරලා තියෙන project මොනවද, මෙන්න මේ වගේ විස්තර ටිකක් මෙන්න මෙතන description එකට ඔයාට දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන language කියන එකට ඔයාට පුළුවන්, ඒ කියන්නේ ඔයාට communicate කරන්න පුළුවන් language ටිකක් මෙතෙන්ට ඔයා දාගන්න ඕන. ඇත්තටම මෙතෙන්ට ඇත්තම දාන්න ඕන කියලා එකක් නැහැ. ඔයාට ඒක ඕන දෙයක් දාන්න පුළුවන්. ඒකට හේතුව තමයි මේ වෙද්දි Google Translate එක තියෙන නිසා අපිට ඕන දෙයක් translate කරලා ඒ language ප්‍රශ්න ටික විසඳ ගන්න පුළුවන්. ඉතින් ඔන්න මම මගේ අර YouTube thumbnail එකකට ගත්ත photo එකක් තමයි මෙතෙන්ට upload කරේ. ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. හරිද? description එකක් කොහොමද දාගන්නේ කියලා මම චුට්ටක් පෙන්නන්නම්. Fiverr එකට ගිහිල්ලා අපි බලමු දැනට Fiverr එකේ ඉන්න කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටිය කොහොමද description දාලා තියෙන්නේ කියලා. දැන් මේ බලන්නකෝ. මෙන්න මෙයා දාලා තියෙන්නේ මෙයාගේ description එක. මේ description එක අපිට ගැලපෙන්නේ නැහැ. video editing නේ අපි දැන් මම මේ sample එකක්නේ. එතකොට මේකේ මම කරන්න බලාපොරොත්තු වෙන්නේ video editing නිසා ඒකට ගැලපෙන එකක් ඕන දාගන්න. දැන් මේ බලන්න මේ stay creative කියලා තමයි මෙයා description එක මෙතන තියෙන description එක නෙමෙයි මේක නෙමෙයි මෙන්න description එක. හරිද? මේ තියෙන්නේ මෙයාගේ description එක. මෙයාගේ මේ බලන්න මෙයා professional video editor කෙනෙක්ලු, මෙයා expert කෙනෙක්ලු Adobe Premiere Pro වල, After Effects, Photoshop මේ වගේ work experience තියනවලු. නිකන් මෙයා ලස්සනට මේක හිත ඇදිලා යන විදියට හොඳ description එකක් දාලා තියෙනවා. ඔයාටත් පුළුවන් මෙන්න මේ වගේ description එකක් දාගන්න. මම මේ description එක මේ විදියට copy කරගන්නවා.
ඊට පස්සේ ඔයාට මේකෙන් කරුණු අරගෙන හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් අර මේ හදන ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාට ඕන වෙලාවක එඩිට් කරගන්න පුළුවන් හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදියට මේ ඩිස්ක්‍රිප්ෂන් එක මම චුට්ටක් කොපි කරලා අරගෙන මෙතන දාගන්නවා. මේ විදියට එඩිට් කරලා. හරිද? ඔයා මේක ඔයාට පුළුවන් ස්කිල් එක දාලා හදාගන්නවා කරන්න වෙබ් ඩිසයිනින් පැත්තෙන් නම් ඒක එහෙම ඕන විදියට ඔයා ඒක හදාගන්න. හදාගෙන මේ ටිකත් මේ ලැන්ග්වේජ් කියන එකට ඔයාට ඉංග්‍රීසි පුළුවන් නම් ඒක දාන්න. ඔන්න මම ඉංග්‍රීසි කියලා දානවා. ලෙවල් එක දාන්න. ඔයාට එහෙම ගැටලුවක් නැහැ. ඕන එකක් දාන්න. හේතුව තමයි මේ ට්‍රාන්ස්ලේෂන් software අපිට පාවිච්චි කරලා ඒ භාෂා ගැටලුව විසඳ ගන්න පුළුවන් හින්දා. එතකොට මම මෙතන පෙන්නලා දුන්නේ මෙතන full name එක දානවා. ෆොටෝ එක Google එකෙන් ගත්ත එකක් නැතුව හොඳ ලස්සන ෆොටෝ එකක් දානවා. description එක දානවා ඔයා කරන්න හිතන් ඉන්න දේවල් ගැන. ඊට පස්සේ ඔයාට පුළුවන් language ගැන දාලා මේක continue කරගන්නවා. ඊගාවට අපි යන්නේ දෙවනි page එකට. මේකේ අහන්නේ your occupation. ඔයාගේ රැකියාව මොකද්ද? අපිට පුළුවන් මේක ඔයා කරන්න හිතන් ඉන්න දේවල් කරන්න හිතන් ඉන්න පැත්ත ටාගට් කරලා දාන්න. දැන් video animation මෙතන තියෙනවා digital marketing, web and graphic. මම දාන්නම් video and animation කියලා. ඊට පස්සේ අහනවා එයා මොන පැත්තද ඔයා ફોකස් කරන්නේ? එකකින් දෙකක්වත් සිලෙක්ට් කරන්නලු. ඇත්තට මම වීඩියෝ එඩිටින් පැත්තම මේක කරන නිසා ඔන්න වීඩියෝ එඩිටින්, ෂෝට් වීඩියෝ ඇඩ් ඒ වගේ පැත්තක් චුට්ටක් පෙන්නන්නම්. ඔය විදිහට ඒක දාගන්නම්. ඔයාට මෙතන ගොඩක් දේවල් දාන්න පුළුවන් නම් මෙතනින් මේ තියෙන ඕන දෙයක් මෙතනින් දාගන්න. ඊට පස්සේ එයා අහනවා ඔයාගේ ස්කිල් මොනවද කියලා. මෙතන Tamanට පුළුවන් දේවල් දාන්න. උදාහරණයක් විදිහට වීඩියෝ එඩිටින් නම් ඒක. ඊට පස්සේ මේ වගේ එක්ස්පීරියන්ස් එක දාන්න, කොහොමද එක්ස්පර්ට් කෙනෙක්ද කවුද කියලා. ඊට පස්සේ තව දාන්න පුළුවන්. මේකට දාන්න පුළුවන් වීඩියෝ ඇඩ්ස් තියෙද්ද දන්නේ. ඔන්න වීඩියෝ ඇඩ්ස් තියෙනවා. ඒකේ කොහොමද එක්ස්පර්ට් කෙනෙක්ද? මේ විදියට මේ ටික මේ අවස්ථාවේදීම දාලා හරියට හදාගන්න. මෙන්න මෙතන ඔයා දානේව තමයි හොඳට SEO වෙන්නේ. කවුරු හරි Fiverr එකේ සර්ච් කරොත් වීඩියෝ එඩිටින්, ෂෝට් ඇඩ් මේ වගේ දෙයක් සර්ච් කරොත්, වෙබ් ඩිසයිනින් හොක් ඔයා කරන්න හිතන් ඉන්න ඕනම දෙයක් සර්ච් කරොත් මෙන්න මේ කීවර්ඩ් වලට අදාළව තමයි ඔයාගේ ප්‍රොෆයිල් එක, ඔයාගේ ගිග්ස් පෙන්වන්නේ. ඒක නිසා මේ ටික ඔයා කරන්න හිතන් ඉන්න දේවල් ටාගට් කරලා දාන්න. දැන් මෙතන මොනවා ගැහුවත් දැන් ෆොටෝ පැත්ත ගැහුවත් මේ ෆොටෝග්‍රැෆි, ඊට පස්සේ මේ ෆොටෝ වලට අදාළ ගොඩක් දේවල් මෙන්න මෙතන පෙන්වනනේ. කා ෆොටෝග්‍රැෆි මේ වගේ ෆොටෝ එහෙම ඕන දෙයක් පෙන්වනවා. වෙබ් ඩිසයිනින් පැත්ත ගත්තොත් මෙතනින් නිකන් ඔයාට හිතෙන දේවල් සර්ච් කරලා මේක හදාගන්න. ඊට පස්සේ මේකට දානේව ගැන වැඩි හිතන්න එපා. මේවා එඩිට් කරගන්න පුළුවන් නිසා. ඊට පස්සේ ඔයාගේ එඩියුකේෂන් තත්ත්වය තමයි මෙයාලා බලන්නේ. එතකොට ඔයා යුනිවර්සිටි එකක ඩිග්‍රියක් කරලා නැතත් ඔයාට මෙතෙන්ට දාගන්න පුළුවන්. මෙයාලා උපාධි සහතිකේ අපේ බලන්නේ නැහැ. හරිද? මෙතන දාන්න ඕන කන්ට්‍රි එක ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකා කියලා දානවා. ඊට පස්සේ මොකද්ද යුනිවර්සිටි එක කියලා අහන්නේ. University of Colombo කියලා දැන් මට මෙතන දාන්න පුළුවන් මේ මගේ යුනිවර්සිටි එක. ඉතින් මෙතන ඔයා කරපු ඩිග්‍රී එක. ඊට පස්සේ මෙතනට මම දාන්නම් වීඩියෝ එඩිටින් කියලා නිකන් මෙහෙම නිකන් දාගන්නම්. ඊට පස්සේ year එක අහනවා. මේ ඩිග්‍රී එක කම්ප්ලීට් වෙන year එක. ඔන්නම දාන්නම් 2020 කියලා. දාලා අපිට පුළුවන් මේක ඇඩ් කරන්න. ඊට පස්සේ සර්ටිෆිකේට් තියෙනවා නම් ඒව දාන්න පුළුවන්. මේවා කම්පල්සරි දේවල් නෙමෙයි. මේ තියෙන්නේ මෙතන මේ තියෙන මේ තරුවක් විදියට තියෙන්නේ අනිවාර්යයෙන්ම දාන්න ඕන දේවල්. මෙතන කම්පල්සරි දේවල් නැති නිසා ඔයාට බොරු දෙයක් වුණත් දාන්න පුළුවන් මේක. හැබැයි හොඳට ෆිල් කරලා හොඳ ක්වොලිෆයිඩ් කෙනෙක් විදියට account එක හදන්නවා. කරන්නේ මොන දේ වුණත් ඔයාට ඒ සම්බන්ධ තියෙන සුදුසුකම්, සර්ටිෆිකේට් අරවා මේවා හැම දෙයක්ම දාලා මේක හොඳට ෆිල් කරගන්න. මේක එක අකුරක්වත් හිස්ව තියන්න එපා. මේවා පස්සෙත් දාගන්න පුළුවන්. නමුත් මේ වෙලාවෙම හොඳට හදාගන්න. එතකොට ඔයාට පර්සනල් වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒක මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඒක අනිවාර්ය නෑ. තියෙන කාලෙක බ්ලොග් සයිට් එකක් හරි ගමන්නේ හදලා ඒක ඇඩ් කරගන්න. මේ විදිහට මේ ටික දාලා අපි බලමු මේක කන්ටිනියු කරලා. ඉතින් ඔන්න error එකක් පෙන්නනවා. මේකේ මම year එක දාලා නැතිලු. මේ වගේ නිරත වෙන කාලය දාලා නැතිලු. ඉතින් year එකත් මම ඔන්න උතෙන්ට දාන්නම්. දාලා මේක නැවත
කන්ටිනියු කරගන්නම්. ඊට පස්සේ අපිව අරගෙන යන්නේ තුන්වෙනි පියවරට. ඉතින් මම මගේ දැන් මෙතන Gmail verification එක දැන් ඔයාලට මම කලින් පෙන්නුවා. මෙන්න Gmail verification එක චුට්ටක් පරක්කු වෙලා තමයි ආවේ. එතකොට මේකේ අර වෙනම verification එකක් අහන්නේ නැත්තේ මම account එක හදන වෙලාවේ ඔයාලා දකින්න නැති Google account එකකින් නේ හැදුවේ. නිකන් email එක ගහලා නෙවෙයිනේ. ඒ වගේ Google account එකෙන් හදපු නිසා මට අර mail එකේ වෙලා ආවේ නෑ. නමුත් account එක verify වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට මේකට ඕනනම් Facebook එක ඇඩ් කරන්න පුළුවන්, Twitter එක ඇඩ් කරන්න පුළුවන්, මේ හැම ඕන දෙයක් ඇඩ් කරන්න පුළුවන්. මේවා ඇඩ් කරා කියලා කාටවත් පෙන්වන්නේ නැහැ. නමුත් ඇඩ් කරලා තියෙන එක වැඩිපුර හොඳයි. එතකොට ඔයාගේ ප්‍රොෆයිල් එක බලන කෙනෙක්ට ඔයා නිකන් ජෙනුයින් කෙනෙක් වගේ පේනවා. එතකොට මේ හැම දෙයක්ම මේ වගේ account තියෙනවා නම් මේවා ඇඩ් කරලා තියාගන්න. ඊට පස්සේ අපිට මේක කන්ටිනියු කරන්න පුළුවන්. ඔන්න ඊමේල් එක මෙතන ඇඩ් කළා නිසා ඒක ගැටලුවක් නැහැ. ඔයා මෙතෙන්ට ඔයාගේ ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න ඕන. ඔන්න මම මගේ ෆෝන් නම්බර් එක මෙන්න මෙතෙන්ට දාන්න යන්නේ. ඔන්න කෝඩ් එක ආවා 55 73 මට ආපු කෝඩ් එක. ඔන්න මම මේක සබ්මිට් කරගන්න ඕන. ඒකත් හරි. ඊට පස්සේ security caption අපි මේකට දෙන්න ඕන. මෙතෙන්ට දෙද්දී ප්‍රශ්නය සහ පිළිතුර යන දෙකම ඔයා එක්ක කොහේ හරි ලියලා තියාගන්න, ස්ක්‍රීන්ෂොට් එකක් අරන් තියාගන්න. මේක කවදක හරි ඕන වෙන්න පුළුවන්. මේක ඔයා මතක තියාගන්න පුළුවන් දෙයක් දෙන්න. ඔන්න මම දෙනවා මේක මේ විදියට. ප්‍රශ්න තෝරගෙන උත්තරය ඔයා දීලා මේක ෆිනිෂ් කරගන්න. ඔන්න මේ විදියට ඔයාගේ ෆෝන් නම්බර් එක ඇඩ් කරලා ඔයාට ඒ ටික කරගන්න පුළුවන්. මේ බලන්න your seller profile is all set. ඒ කියන්නේ ඔයාගේ Fiverr selling account එක සම්පූර්ණයෙන්ම හැදිලා ඉවරයි. එතකොට මෙතනින් එහාට තියෙන්නේ Fiverr එකේ gig එකක් දාන විදිය ගැන. එතකොට gig එකක් දාන විදිය මම මේ වීඩියෝ එකේදී පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක කතා කරන්නේ ඊගාව වීඩියෝ එකේදී. හැබැයි ඊට කලින් Fiverr එකේ කරන්න පුළුවන් වැඩ ටික දැන් ඔයා මේකට අලුතෙන් එන කෙනෙක් නම්, ඔයා gig එකක් දාන්න ඉන්න කෙනෙක් නම් Fiverr එකේ ඔයා කරන්න වැඩක් හිතා ගන්න ඕන, වැඩක් හොයා ගන්න ඕන. එතකොට මම ඊගාව වීඩියෝ එකේ පෙන්නනවා Fiverr එකේ කරන්න පුළුවන් පුංචි පුංචි වැඩ ටිකක් ගැන, ස්කිල් එකක් හදාගන්න විදිහ. මේ හැම දෙයක්ම මේ channel එකේ කතා කරනවා. ඉතින් වීඩියෝ එකට like එකක් දාලා, මේ ගැන ඔයා හිතන දේ comment එකක් දාලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අනිවාර්යයෙන්ම Fiverr වලින් විතරක් නෙවෙයි මම මේකෙදි ඉස්සරහට e-money concept ගොඩක් දේවල් කතා කරන්න හිතන් ඉන්නවා. ඒක නිසා ප්‍රශ්න ගැටලු comment දාලා දිගටම අපිත් එක්ක ඉන්න. යම් තාක් දුරකට මේ දැනුම බෙදාගෙන ඕගොල්ලොන්ව ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් කාලේ අරගෙන වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. අපි ඊගා වීඩියෝ එකේදී Fiverr එකේ කරන්න පුළුවන් ලේසි වැඩ ටිකක් ගැන කතා කරමු.